Hello යාළුවනේ. මේ ගොඩක් කාලෙක අලුත් වීඩියෝ එකක් අපි හම්බෙනවා. ස්කොට්ලන්ඩ් වල තියෙන ලස්සන නුවරක් වන Aberfeldy CD the Birks කියන waterfall එක බලන්න අපි යන්නේ. මේ තියෙන පොඩි waterfall එකක්. ඉතින් මීට ලස්සන ඉතා අලංකාර waterfall එකක් අපි ඉස්සරහට හම්බෙනවා. ඉතින් අපි මේ ලස්සන ගමනේ සුන්දර මතක සටහන් එක්ක ඔබත් එක්ක තියෙනවා. Okay. ඉතින් guys අපි මේ Birks වෙත ආවේ Perth ඉඳන් එනවා නම් ලොකු කාලයක් යන්නේ මෙතනට රීච් කරන්න. මොකද විනාඩි 40ක් වගේ තමයි යන්නේ. ඒ වගේ මේකේ පාකින් ෆැසිලිටිස් තියෙනවා on site. ඉතින් කිසිම අවුලක් නැහැ. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් මෙහි අනිවාර්යයෙන්ම කැම්බීම අරන් එන්න ඕනේ. ඉතින් හැතැම්ම 1.5ක හයික් එකක් තියෙනවා. waterfalls ගොඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් මේ එනවා නම් හොඳට ඒ සඳහා ලෑස්ති වෙලා එන්න කියලා මම ඔයගොල්ලන්ට කියන්න කැමතියි. මේ තාර වලින් වැටෙන්න පුළුවන්.
හයිට් එක. ඉතින් අපි මෙතන තමයි මේ ෆුල් ට්‍රයි එකක් දුන්නේ. ඉතින් අවසානයේ කියන අපි ලස්සන කරගෙන දිනවා. ඉතින් මේ ලස්සන සුන්දරත්වය පෙන්වන්නයි අපි මේ ගොඩක් දුර ගමනක් ආවේ. ඉතින් ඕගොල්ලන් මේක රසවින්ද කියලා අපි හිතනවා. ඉතින් ඕගොල්ලන් තවත් මේ වගේ අලුත් වීඩියෝස් තරබන්න අපේ වේයාරිසියෝහන් YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, මේක තවත් කට්ටියට share කරන්න. ඉතින් ඔය සෑම දිනකටම ඕගොල්ලන්ගේ රට යන්න තියෙන හීන හැමදේම සාර්ථකත්වයටපත් වෙලා ශ්‍රී ලංකාවේ මේ තියෙන ආර්ථික අනුකූල හැමදේම වේලා ඔය හැම දිනකටම ජයෙන් ජය මත්යෝගේ ප්‍රාර්ථනා කරමින් අපි මේ මොහොතෙන් අපි මේ වීඩියෝ එක නවත්තනවා. ඉතින් සුබ දවසක්.